ආයුබෝවන් පුංචි අපේ චිත්‍ර පන්තියට සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපේ පුංචි පැටවු ටික අලුත් නිර්මාණයක් කරන්න හදන්නේ. ආර්ට් ඇන්ඩ් ක්‍රාෆ්ට් එකක් තමයි කරන්නේ. මේකට මෙයාලා මේ කරන්න හදන්නේ මලක්. සන්ෆ්ලවර් එකක් තමයි A4 sheet භාවිතා කරලා තමයි මෙයාලා මේක හදන්නේ. ඉතින් ඇතර මේ අද මේ දේ කරන්න යෝජනා කරේ නම් සඳුනි දුව ඇය 6 ශ්‍රේණි ඉගෙනු ලබන චිත්‍ර විෂය හදාරන දුවක්. ඉතින් ඇය තමයි යෝජනා කරන්නේ මේක හදමු කියලා. ඉතින් හැමෝම ඉතින් ආසයිනේ පුංචි දරුවන් මේ වගේ දේවල් කරන්න. ඉතින් අපි අද හිතුවා මේක හදන්න. ඉතින් මෙයාලා මුලින්ම රවුමට හැඩ කපා ගන්නවා. රවුම් එක කොලයක භාවිතා කරලා ඒ මලේ පෙති සකසා ගැනීම සඳහා මෙයාලා රවුම් ඇඳලා එක සමාන රවුම් ඇඳලා කපා ගන්නෙ. ඉන්පසු මේ රවුම් කපාගත් රවුම් දෙක හරි මැදින් නවනවා. ඒ වගේම ඕන වෙනවා කළු පාට ටිකක් සාමාන්‍යයෙන් ප්‍රමාණයේ රවුමකුත් මේගොල්ලෝ කාඩ්බෝඩ් එකකට කළු පාට A4 sheet එකක් තමයි අලවන්නේ. අලවලා ඒ අවශ්‍ය ප්‍රමාණයට අරගන්නවා. ඒ අරගෙන මෙයාලා සකසාගත් පෙති ඒ මලේ ඒ රවුමේ වටේට අලවනවා. එහෙම තමයි ඉතින් මල සකස ගන්නෙ. ඉතින් ඔයාලා බලන්න එයාලා කරන විදිහ. ඉතින් මේ පුංචි දරුවන්ට තවත් මේ වගේ නිර්මාණ කරන්නට මම හැකි වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. එයාලා පුංචි දරුවෝ කොහොමත් ආසයි විවිධ නිර්මාණ කරන්න නේද? ඉතින් එහෙනම් අපි වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉඳලා බලමු මෙයාලා ඒ මල සකස ගන්න හැටි.